හායි යාළුවනේ, ඉතින් සුබ දවසක් කියා අපි ගන්න SS Property YouTube නාලිකාවට. ඉතින් අද අපි ගෙන්නේ දෙල්ගොඩ නගරයට ඉතාමත් ළඟින් පර්චේස් දීර්ඝ බිම් කොටසක ඉදිකරු අංග සම්පූර්ණ නිවසක් ගැන තොරතුරු. ඉතින් ආයේ ලැබෙන්නේ නැති මිලකට තියෙන නිවසක් මේක. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එක සමග රැඳී සිටින්න. ඉතින් යාළුවනේ හැම දවසම වගේ වීඩියෝ එකට යන්න කලින් කරන පුංචි පුංචි ඉල්ලීමක් අදක් කරන්න තියෙනවා. ඉතින් මගේ YouTube නාලිකාව වන SS Property YouTube නාලිකාව subscribe කරන්න මේ වීඩියෝ එකට like එකක් දාන්න කියනවා. ඉතින් යාළුවනේ අද කියන වීඩියෝ එකට යමු. ඉතින් මේ තියෙන මේ නිවසේ මේන් ගේට් එක සහ ප්‍රධාන ඉදිරිපස පෙනුම. ඉතින් යාළුවනේ මේන් ගේට් එක නම් ස්ලයිඩින් ගේට්ටුවක්. ඉතින් දැන් අපි ඇතුළට යමු. ඇතුළට ගියාම මේ ආකාරයට තමයි ඉදිරිපස පෙනුම පේන්නේ. ඉතින් යාළුවනේ ඉදිරිපස පෙනුම අපි වරාන්දාව ඉඳන් දැන් බලමු ගෙවත්ත පේන ආකාරය. ඉතින් පර්චේස් තියක බිම් කොටසක ඉදි කරවා ඇති නිසා ඕන තරම් වාහන මෙතන නවත්ත ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ මං කිව්වා වගේ වරාන්දාව ඉඳන් ගෙවත්ත බැලුවම. ඉතින් යාළුවනේ අපි වරාන්දාවේ ප්‍රධාන දොරටුවෙන් ඇතුළට යන්න කලින් මං වත්ත පෙන්නන්නම්. ඉතින් වත්ත නම් ඔයා සුද්ධ කරගන්න ඕනේ. ඇයි කිව්වොත් කට්ටිය නැති හින්දා සම්පූර්ණයෙන් තනකොළ වැහිලා ඉතින් එහෙම වෙලා තියෙනවා. ඉතින් යාළුවනේ ඇතුළට ආවම මේ නිවසේ ප්‍රධාන සාලය මේ ආකාරයට තමයි දිස් වෙන්නේ. ඉතින් යාළුවනේ ප්‍රධාන සාලෙන් අපි යන්නේ කෙළින්ම මේ නිවසේ බෙඩ්රූම් වලට. ඉතින් මේ වගේ බෙඩ්රූම් හතරක් තියෙනවා. ඉතින් නිදන කාමර හතරක් තියෙනවා. ඉතින් මං තව නිදන කාමරයක ෆොටෝ එකක් පෙන්නන්නම්. මේ තියෙන්නේ තව බෙඩ්රූම් එකක්. ඉතින් යාළුවනේ දැන් අපි බෙඩ්රූම් වලින් කෙළින්ම යන්නේ මේ නිවසේ පැන්ටි කබඩ් සහිත මුහුතැඟිය. පැන්ටි කබඩ් ගානේ පැන්ටිය සහිත මුහුතැඟිය. ඉතින් යාළුවනේ මේ නිවස ගන්න ඔයාලා චුටි රෙනෝවේෂන් එකක් කරන්න ඕනේ. ඉතින් යාළුවනේ මේ ලංකාවන් නිවස ඔබ එක ගන්න අපේ විස්තරය කිව්වන් පස්සේ විස්තර කියනවා. ඉතින් අපේ විස්තරය ඔයාලා දන්නවා දැන්. ඉතින් අපේ YouTube නාලිකාවේ ඔයාලගේ විකුණන්න තියෙන නිවස ඉඩම රුපියල් 500ක් වැනි සුළු මුදලකට වීඩියෝ එකක් දාගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඒ වැඩේට කැමති නම් 071 142 3 857 දුරකථන අංකයට WhatsApp message එකක් එවන්න, කෝල් ගන්න එපා. ඉතින් යාළුවනේ අපි යමු මේ නිවසේ විස්තර බලන්න. මේ තියෙන්නේ විස්තර. ඉතින් විස්තර කියනවා නම් මේ නිවසේ පර්චේස් තියක බිම් කොටසක තමයි ඉදි කරලා තියෙන්නේ සින්නක්කර ඉඩම. ප්‍රධාන සාලය නිදන කාමර හතරයි, ඇතුළත බාත්රූම් එකයි, මුහුතැන්ගේ ජලය විදුලිය සහිතයි. ඉතින් යාළුවනේ මේ නිවසේ මිල කියන්නේ මිල ලක්ෂ 130යි. මේ නිවසේ තක්සේරු වටිනාකම මිල ලක්ෂ 155යි. ඉතින් යාළුවනේ වැඩිදුර විස්තර සඳහා අමතන්න 076 6 969 901. ඉතින් යාළුවනේ අද ගෙන ආපු වීඩියෝ එක මෙතනින් අවසන් වෙනවා. ඉතින් යාළුවනේ අදට යනවා සුබ දවසක්.